ආදරේ කියන්නකෝ. මං කියන්නේ නෑ. මම කියන්නේම නෑ. කියන්නේ නෑ. ඉතින් කෝ What? කියන්නකෝ කියන්නේ නෑ. ඉතින් කෝ මම කියන්නේම නෑ. කියන්නකෝ මම කියන්නේම නෑ. ඔබ දන්නවාද? දන්නේ ඒක උත්තරේ දන්නේ නෑ. මම දන්නේ නෑ. ඔබ දන්නවාද? වගකීමෙන් කියලා දන්නේ නෑ. වගකීමෙන් කියලා දන්නේ නෑ. බොම්බේ මොઠායි බොම්බයි මොઠායි. ඉවරයි. අර ගෙනාපු බෝතලේ ආවරයිද බං? ඒක ඉවරයි. මට තව චුට්ටක් බොන්න ඕන බං. උගුරේ සේම. කවුද විහිළු කරේ? මේවා මන් නෙමෙයි කළේ. කවුද හා හා දැම්මේ? ඔව් මන් තමයි කළේ. කවුද විහිළු කරේ? මොනාද? කවුද හා හා දැම්මේ? ඔව් මන් තමයි කළේ. දැක්ක ගමන් සිත වැටුණා. දෙන්න ගණන් බිම වැටුණා. දැක්ක ගමන් සිත වැටුණා. දෙන්න ගණන් බිම වැටුණා. ඔහු මට තේරෙයි. අපි ළඟ රට, අපි ළඟ නීතිය. ආහා තේරෙයි ආදරේ තේරෙයි. ඔන්න ඕක තමයි ප්‍රශ්නේ. රඳක් පෙනේ මූණේ රන්දරම් පාට මල් හිනා. උඹේ තාත්තා සඳක් පෙනේ මූණේ රත්තරන් පාට මල් හිනා. එයා තමයි බඹා කෙටු එක්කෙනා. අනිල් වෙන්න ඇති. එයා තමයි බඹා කෙටු එක්කෙනා. අම්මගේ රෙද්ද. කවුද හොරා? ඔය පොඩ පොඩ දන්නේ නැද්ද? කවුද හොරා? ඔය පොඩ පොඩ දන්නේ නැද්ද? කවුද හොරා? මාව මරාගෙන කාපියව.